බන් එකක් නැති බර්ගර් එකක්, ෆ්‍රයිඩ් නූඩල්, ඔම්ලට් හැමදාම කන කෑම වලට වඩා වෙනස්ම විදිහේ ස්ට්‍රීට් ෆුඩ් try කරන්න කැමතිද? මේ දෙහිවල හිල් ෆුඩ් ස්ක්වෙයාර් එකේ තියෙන ෆ්‍රයිස් චී. අපි හිතුවා අද මෙතනින් ෆ්‍රයිඩ් නූඩල් ඔම්ලට්, ටෙටෝස් චිප්ස් ලෝඩඩ්, චීසි මීටි, ඒ වගේම නෝ බන් බර්ගර් එකකුත් try කරන්න. මේ හැදෙන්නේ අපි මුලින්ම ඕඩර් කරපු නෝ බන් බර්ගර් එක. ලොකු ක්‍රිස්පි චිකන් එකක් ඇතුළට ඔම්ලට්, චීස් ඇඩ් කරලා තව රස වැඩි වෙන සෝස් පුරවලා තමයි මේ බර්ගර් එක එන්නේ. මේ බර්ගර් එක නම් ඇත්තටම ගොඩක් රසයි. අපිත් උණු උණුවෙන්ම try කරපු නිසා හොඳ ක්‍රිස්පි ගතියට තිබුණා. ඊළඟට අපි try කරේ ලෝඩඩ් ටෙටෝස්. එයාලගේම ස්ටයිල් එකට හදලා වෙනස් විදියට තමයි මේක එන්නේ. ටෙටෝස් කාලා තිබ්බට මේ විදියට ටෙටෝස් කාලා තියෙනවා. මේ තියෙන චීස් පුරවපු චීස් මීටි එක. ඔයාලත් වෙනස් විදියේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් කන්න ආස කෙනෙක් නම් මේක කාලම බලන්න. මේ හැදෙන්නේ ෆ්‍රයිඩ් නූඩල් ඔම්ලට් එක. මේකට චීස් ස්ලයිස් සොසේජ් උත් ඇඩ් වෙලා තමයි එන්නේ. ෆ්‍රයිස් එකෙන් අද අපි වෙනස් විදියේ කෑම ජාති කිහිපයක්ම try කරා. ඒ වලින් අපි වැඩිපුරම ආස වුණේ නෝ බන් බර්ගර් එකටයි මේ අපි දැන් කන ෆ්‍රයිඩ් නූඩල් ඔම්ලට් එකටයි. තව මෙතන රුපියල් 600 ඉඳන් එක එක ෆ්ලේවර්ස් වලට ඔයාලට ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් try කරන්නත් පුළුවන්. මේ වගේ වීඩියෝස් බලා ගන්න එලිගන්ට් ඩයරිස් ෆලෝ කරලා තියාගන්න.